ඉතින් ඔන්න අද ඉතින් මේ වීඩියෝ එක අරන් ආවා. මං කලින් වීඩියෝ එකෙත් කිව්වා තව පොඩි පොඩි අප්ඩේට් වගේ තියෙන ඒ ටික කරලා තව වීඩියෝ එකක් ගෙනා කියලා. ඒ වීඩියෝ එක තමයි ඔයාලා බැලුවේ නැත්නම් ඒක දැන්ම ගිහිල්ලා බලන්න. මගේ මේ YouTube channel එකේම තියෙනවා. තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් ඕල් කරලා තියන්න. ඉතින් අද මං ගෙන ආවේ ඉතින් මං අද ගෙන පොඩි පොඩි අප්ඩේට් ටිකක් ඉවර කරලා ඉවරයිනේ. ඒ ටික පෙන්නන්න තමයි අද යන්නේ. මේන් තියෙන එක එතනින් VIP light එකක් ඔයාලට පේන ඇති. ඒක මං දාලත් පෙන්නන්නම්. මේන් ඒ VIP light එක. තව මේ හරියෙන් පෝක් ලයිට් එකක් ඔය එකක් ගහලා තියෙනවා. ඒක නම් ඇද වෙලා. ඔව් දැන් හරි. මේන් එතනින් පෝක් ලයිට් එකක් ගහලා තියෙනවා. තව මෙතනින් මේ පොඩි ලයිට් තියෙන. ඉතින් ඒක තමයි ඔබන්න තියෙන්නේ. ඔහොම මේකත් එහෙමමයි. ඔව්. තව මේකේ විශේෂත්වයක් තියෙනවා. මේක පෝක් ලයිට් එක. ඒකත් ඔව්. ඔන්න ඉතින් මේකේ විශේෂත්වය ගයිස් මේක. ඉතින් සර්ච් කරන්න අපිට පින් එකක් කියලා තියෙනවා. මං පේන ඇති. ඔව්. ඉතින් තව මේ හරි ස්පොයිලර් එකට මලක් එහෙම ගැහුවා. තව මෙතනින් මේ කී ටැග් වගේ ඉල්ලුවා. ඔව්. ඊට පස්සේ මේ මෙතෙන් TikTok කියලා දෙයක්. මම TikTok ඉන්නවා සීනෝරා කියලා. ඔයාලට මං කිව්වනේ රෝද වල බීම් බඩ ගන්න කියලා. දැන් ඒවා ඔක්කොම ඉවරයි. ඉස්සරහත් ඉවරයි. ඉස්සරහ ටිකත් ඉවරයි. තව එකක් මේකේ තියෙන මේකත් ලයිට් එකක් ගයිස්. ඔයාලා දැනටමත් දන්න ඇති. මම ඒක තව මේ බූවල් දෙන්න. බූවල් තුන් දෙනෙක් එල්ලලා තියෙනවා. මෙතන එකයි, මෙතන එකයි, මෙතන එකයි. ඉතින් ඔන්න අද මම තව එකක්. මෙතන ස්විච් එකක් තියෙනවා පේන ඇති. ස්විච් එක ගැහුවා. ඒක දැන් ඔන්. දැන් ලයිට් එකක් තියෙන පේනවා ඇති ඔයාලට. මේ ලයිට් එක මේ පත් වෙනවා. මේ VIP එක රෑට ගේ ඇතුළේ නම් කරවලයි ගයිස්. එතකොට ලයිට් ටික නම් හොඳට පත් වෙනවා. මේ ටික දාලා මං තව වීඩියෝ එකක් ගෙන්නම්. දැන් මං පෙන්නන්නම් ඉන්නකෝ. ගයිස් ඉතින් දැන් මං ගේ ඇතුළට ගෙනාව බයිසිකලේ. දැන් ඔයාලට මං ලයිට් ටික දාලා පෙන්නන්නම්. මෙන්න මේ ස්විච් එක දාන්න. ඕන්න ගයිස්. මම තව මේවත් දාලා පෙන්නන්නම්. ඉතින් මෙහෙම තමයි ඉතින් තියෙන්නේ බයිසිකලේ. ඉතින් ඔන්න අද මම වීඩියෝ එක ඉවර කරනවා. ඔයාලා තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. මම රන්දිර බොයි..